හරි හරි හරි. බයිස් ඔන්න මචං ගරීන එකෙන් එන්න තියෙන ඉවෙන්ට් ටික හරිද? එන්න තියෙන ඉවෙන්ට් ටික මචං පට්ට පදිරි. අඩෝ මේ ඒක නම් ලස්සනයි ඈ. මං උඹලට අපේ WhatsApp group එකේ මං ඔයාලට අප්ඩේට් කරලා ඇති. ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් ටික අඩෝ ඒක නම් ඇත්තටම වාසියක් ඈ. ඇත්තටම ඒක නම් පදිරියක් බං මේ. පට්ට ලස්සනයි ඒක. අඩෝ ඒක වාව් නේ බං. ඈ කොල්ලෝ ටික මොකද කියන්නේ බොයිස්? හලෝ. අඩේ ඒක නම් ඇත්තටම වාසියක් ඈ. ඒ තියෙන අනිත් කිට් එක. අඩේ ඒකේ කැප් එක එහෙම අඩෝ. අඩේ සිරාවට ගරීන එකෙන් ලස්සන ඩිසයින් එකක් දුන්න කාලයකට පස්සේ බං. අඩෝ ඒක නම් සිරාවටම ලස්සනයි ඈ. බොරු කියන්න ඕනේ නෑනේ, බොරුවට කියනව නෙමෙයි. මෙන්න මචං ඩබල් පිස්ටල් එකකුත් දීලා බෝල් එක බලහන්කෝ බං. අඩේ මේ බෝල් එකත් එක්ක අර කිට් එක දාලා ගියා නම් හොයන්නත් බෑ බං. කොණ්ඩේ වෙනම පෙන්නපන් කොළු. කොණ්ඩේ. අඩේ ඒක පට්ට ලස්සනයි බොයිස්. ඔයාලා මොකද කියන්නේ? කට්ටිය ෂෙයා පාරක් දාමු මචං. අඩෝ ඒක ඇත්තටම ලස්සනයි ඔය. ඊට පස්සේ කටානා එක. අඩෝ මේ බ්ලැක් තීම් එකකට දීලා තියෙන්නේ බං. මේ කිට් එකයි බෝල් එකයි මේ ටික. අම්මට ෆිස්ට් ස්කින් එක බං. අඩෝ ලස්සන බං. අඩෝ මේ පාර නම් බං ගරීන එකෙන් වෙනසක් කරලා තියෙනවා. අම්මට මේ මොකද්ද බං මේ? අඩෝ ඒක නම් වාව්. අඩෝ මචං ඒක නම් කියන්න වචන නෑ. අඩෝ පදිරියක් නේද කට්ටිය කමෙන්ට් එකක් දාමු මචං. අඩෝ ඒක පට්ට වාසියා. ඔය ඉවෙන්ට් එක අනිද්දා එනවා. දෙවෙනිදා එකක් එනවා, හතරවෙනිදා එකක් එනවා බං. හතරවෙනිදා ඩබල් ටොප් අප් බෝනස් එකකුත් එනවා ඈ. ජෙම් 1000ක් ටොප් අප් කරපුවම 1000ක් හම්බ වෙන. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු. YouTube subscribe කරලා නැත්නම් සෙට් එක YouTube subscribe පාරක් දාමු. ඔන්න ක්ලේම් කරා මචං ගරීන එකෙන් අපිට දුන්න බණ්ඩල් ටික. ගරීන එකෙන් අපිට දුන්න බණ්ඩල් ටික බොයිස් අපි ක්ලේම් කරා. අද මචං අද මං හිතාගෙන ඉන්නේ අඩෝ ඒකේ ලස්සන බං. අඩෝ කොණ්ඩේ වෙනම ලුක් එකක් තියෙන්නේ ඈ. මූණ එපා මචං හරිද? මූණ එපා. යලන්ට ගැල අම්මට මේ තියෙන්නේ බොක්ක පා. මේ මේකේ කළු එක කළු පාටට හුරු එක නැද්ද මං ගාව? අඩෝ පොඩ්ඩක් ඉඳපන් ඈ. පොඩ්ඩක් ඉඳපන් රික්වෙස්ට් දාන්න එපා. අඩෝ වාව් බං ඒක පට්ට ලුක් ඔයි. අම්මට සිරි. ජාති නේද පුතේ? අඩෝ වාසියක් ඈ. ඔහොම වෝල් එකත් මාරු කරමු මචං. අඩෝ ඒ කොණ්ඩේ බං පට්ට පදිරි ඔයි. බොයිස්. සුදු කලිසම කළු පාට එකට ගෝල්ඩ් එක සෙට්. ගෝල්ඩ් එක නම් සෙට් තමයි බං. මටත් ඒ ගෝල්ඩ් එක ගියා. ගෝල්ඩ් එක දාමු. මටත් ඒ ගෝල්ඩ් එක සෙට් වගේ. තව වෝල් එක මාරු කරා. ෆිස්ට් එකක් දාගමු. මට සිරිවන් හැලෝ..